කිසිම කෙමිකල් එකක් නැතුව අපේ දේශීය ශාකසාර වලින් කොහොමද මේ මගේ මේ අත තමයි ස්ක්‍රබ් කරේ. දැන් මේ අත් දෙකේ පාටවල් දෙකක් නේ කෙලින්ම. ලංකාවේ කාන්තාවන්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ ඇස් වටේ කළු වෙනවා, හම කළු වෙනවා, කිලි කිහිලි ඒවා මේ කළු වෙනවා. ඒකට මොකද්ද තියෙන බෙහෙත? ඇත්තටම මම කොකොස්ටා ආයතනයේ ගොඩ නැගුණේ පාරිභෝගික අදහස් වලින්. ඔබතුමා වගේ තමයි මගෙන් සියලුම දෙනා අහන්නේ මේ ගැටලුවට මොකද්ද දෙන්න පුළුවන් විසඳුම කියන එක. මම මෙම ආයතනය නිෂ්පාදනය කරා 100ට 100ක් ශාකසාර අඩංගු කිසිම කෙමිකල් එකක් නැතුව ඕගැනික් ප්‍රොඩක්ට් එකක්. මේක හදලා තියෙන්නේ මී පැණි, එළකිරි, එළු කිරි, කොකුන් පොතු, සුදු හඳුන්, රත් හඳුන්, විනිවැල්, දේවදාර, දොඹ පොතු, සියඹලා. මම දැන් ඔබතුමාට ලයිව් ටෙස්ට් එකක් කරලා පෙන්නනවා මේකේ තියෙන වෙනස. ඇත්තටම මේ පෙන්නන්නේ කිසිම කෙමිකල් එකක් නැතුව අපේ දේශීය ශාකසාර වලින් කොහොමද මේ මැරුණු සම, අව පැහැවුණු සම ඉවත් කරගෙන ස්වාභාවික සම ලබා ගන්නේ කොහොමද කියන එක. අපි ස්නානය කරන අවස්ථාවේදී මේක පොඩි ප්‍රමාණයක් අරගෙන මුහුණ උඩු අතට ස්ක්‍රබ් කිරීමට පුළුවන්. මේක විනාඩි 5ක් විතර හමේ තිබෙන්නට අරින්න කියන එක තමයි මගේ ඉල්ලීම. මොකද මේක ස්කින් ෆුඩ් එකක්. මේකේ මූලිකම දේ තමයි අපේ ඕනම පුද්ගලයෙක් අපි 3-5 තමයි ආහාරයට ගන්නෙ. මෙම නිෂ්පාදනය භාවිතා කරාට පස්සේ අපේ අත් යටින් දහඩිය දුගඳක් එන්නේ නැහැ. ඇස් වටා කළු වීම ඉවත් කරන්න පුළුවන්. මේක සතියට ගමන් දෙකක් විතර භාවිතා කරනවා නම් අපගේ සමත් නිරෝගී වෙනවා. අලුවන්, රෑෂස්, පිම්පල්ස් වගේ දේවල් එන්නේ නැහැ. මේක පොඩි ළමයෙකුට උනත් භාවිතා කරන්න පුළුවන්. මේ තමයි ඔබතුමාගේ තිබුණ ඔරිජිනල් ස්කින් එක. මේ තමයි ඔබතුමාගේ අවපැහැවුණු සම. මේ වගේ වුණාම ගෑනු ළමයි මට වෙන අනිත් අතත් ලබා දෙනවා මේ අතත් ස්ක්‍රබ් කරන්න කියලා. මම කියන්නේ නිවසට ගිහිල්ලා මේ දේ කරගන්න කියලා. අපි ස්ක්‍රබ් කිරීමෙන් පස්සේ විශේෂම දේ තමයි මේ සම නැවත ආරක්ෂා කරන්න ඕනේ. නැවත සවම අවපැහැවෙන්න පුළුවන්. අපේ හමට සුදුසු මොයිස්චරයිසර් එකක් භාවිතා කරන්න ඕන. ඔබතුමාගේ ඔයිලි ස්කින් එකක් තියෙන නිසා තමයි මම මේ කෝමාරිකා සාරයට අඩංගු කෝමාරිකා ජෙල් එක ආලේප කරේ. මේක සන් ප්‍රොටෙක්ෂන් මොයිස්චරයිසිං. දැන් ඔබතුමා එළියට ගියත් මේක නැවත අවපැහැවීමකට ලක් වෙන්නේ නැහැ. අපි හැමෝම ෂැම්පූ භාවිතා කරනවා. ෂැම්පූ එකකින් වෙන්නේ අපගේ හිසකෙස් පිරිසිදු වීමක් විතරයි. මෙම නිෂ්පාදනය හදලා තියෙන්නේ සැවැන්දරා, උළුහාල්, කරපිංච, ගොඩපර, කූඩලු දෙහි, සියක්කා, ඉඟුරු, නිල් කටරොළු මල් වලින් තමයි හදලා තියෙන්නේ. මේක anti dandruff, hair fall, hair damage, shiny, glossy and growth. යම් කිසි පුද්ගලයෙකුට ඉස්සොරි තියෙනවා නම් මේක අපි දින 3කින් වගේ කාල සීමාවකදී සනීප කරන්න උත්සාහ කරනවා. ඒ වගේම මේක කලර් කරන, ස්ට්‍රේට් කරන ඕනෙම කොණ්ඩයකට භාවිතා කරන්න පුළුවන්. අනිත් දේ තමයි මෙම නිෂ්පාදනයේ ප්‍රතිඵල නැත්නම් මෙම නිෂ්පාදනය ආපසු බාර දීමක් කිරීමේ හැකියාවත් අප ආයතනය විසින් ලබා දීලා තියෙනවා පාරිභෝගිකයන්ට. මේ තියෙන්නේ මේ කාන්තාවන් වැඩි වශයෙන්ම ලබා ගන්න මේ කෝජික් සබන් එක. මේක අන්තර්ජාතයේ ගොඩක් ෆේක් ඒවා තියෙනවා. නමුත් අපේ ආයතනය නිෂ්පාදනය කරන මේ කෝජික් සබන් එකට විටමින් B3, B5, E අඩංගු කරලා තියෙනවා. මේක ජපානයෙන් ගෙන්නන ඉන්ග්‍රීඩියන්ට් එකක්. මේක ඇත්තටම හැම පැහැපත් කරන්න පුළුවන්. මරණ සුවඳක් එනවා. මේ තියෙන්නේ පටපණු කෝෂ. මේක අපි නොමිලේ ලබා දීමක් කරනවා. මේ සබන් එක ආලේපයෙන් පසු මේක Tamanට හුරු ඇඟිල්ලකට දාලා ඇස් වටා කළු වීම, බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් රිමූව් කර ගැනීමේ හැකියාව තියෙනවා. මේක යම්කිසි ප්‍රෝටීන් ප්‍රමාණයකුත් තියෙනවා. ඒකත් සමට ලැබෙනවා. ඒ ආයතනයට ඇවිල්ලා එතෙන්දි ලයිව් ටෙස්ට් එකකුත් කරගෙන Tamanගේ සමට සුදුසු නිෂ්පාදන ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හිස සිට පාදාන්තය දක්වා තියෙනවා. අපේ ළඟ තියෙනවා රෝස්මෙරි හෙයා ඔයිල් එක තියෙනවා. මිග්‍රේන් වලට හදන හෙයා ඔයිල් එකක් තියෙනවා. ඊට පස්සේ සීරම් වර්ග තියෙනවා. ඒ වගේම මේක තමයි විශේෂිතම ඔබතුමා මගෙන් ප්‍රශ්නයක් කරා තට්ටය තියෙන අයට තියෙන විසඳුම මොකද්ද කියන එක. මේක සවුත් කොරියාවේ තියෙන ජින්සොමින් සාරය තමයි මේකේ තියෙන්නේ. මේකේ කරන්නේ අපේ DNA activate කිරීමක් තමයි වෙන්නේ. ජාන උත්තේජනය කිරීමක්. ඒ කියන්නේ හිසකෙස් නැති හිසකට වුණත් මේක බේබි හෙයා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. OGF එකේ පස්වෙනි තට්ටුවට එනවා නම් මේ කඩේ මගහැර යන්න එපා. මාරම බඩු ටිකක් තියෙන. ඉතින් විශේෂයෙන්ම මේ කාන්තාවන් විතර නෙමෙයි අපේ පිරිමි පාර්ශ්වයටත් මේවා භාවිතා කරන්න පුළුවන්. කුඩා දරුවාගේ සිට භාවිතා කිරීමට හැකි වෙන අයුරින් ස්වාභාවික විදිහට තමයි අපේ නිෂ්පාදනය කරලා තියෙන්නේ.